Right guys, ඉතින් SL raging වෙනුවෙන් ෂේන් ෆර්නෑන්ඩ් ඇවිල්ලා ඉන්නවා. ඉතින් සුපුරුදු අපේ ඇනලයිස් එක අරගෙන right ඇනලයිස් එක අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් වෙනදට වඩා චුට්ටක් විතර කල් ගත්තා මේ පාර ඇනලයිස් එක ගේන්න right. ඉතින් පළවෙනිදම ඒකට සමාව ඉල්ලලා හිටිනවා. ඉතින් ඇනලයිස් එක ගේන්න චුට්ටක් කල් ගත්ත එකට ඉතින් නමුත් අපි අද ඇවිල්ලා තිනවා සිකුරාදා දවසේ 29 ඇනලයිස් එක දෙන්න right. ඉතින් සැකවෙන් කිව්වොත් ඉතින් අර මම කලින් කිව්වා වගේ ගොඩක් කලාට මේ අපේ හැදෙන්නේ මේජර් ෆෝර්ත් එක. ඉතින් මේජර් ෆෝර්ත් එකේ කරෙක්ෂන් එක තමයි ඉතින් කොහොම යන්නේ කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් අපිට එහෙම කිව්වට බෑ. අපිට මේජර් ෆෝර්ත් එක ඉවර වෙන තැනක් possible තැනක් හොයාගන්න වෙනවා right. ඉතින් අපි ඒක තමයි අද බලන්න යන්නේ. ඉතින් අපි සිනාරියෝ දෙකක් ගැන කතා කරන්න යනවා. bullish count එක සහ bearish count එක. bullish count එක සහ double combo එක. ඒ කියන්නේ bearish count එකේ තියෙන correction එක right. ඉතින් අපි දෙකම අද කතා කරමු right. ඉතින් පළවෙනියට bullish count එක. ඉතින් මම මගේ channel එකේ public channel එකේ bullish count එක update කරලා තියෙනවා. ඉතින් මම ඒක පෙන්නන්න bullish count එක update කරපු එක right. ඉතින් අපි පොඩ්ඩක් පොඩි time frame එකකට yeah right. ඉතින් මේ තියෙන්නේ bullish count එක right. මේ තියෙන්නේ bullish count එක. ඉතින් ඔයගලන්ට පේනවා මම මෙතනදී අරන් තියෙන්නේ මෙන්න මේක diagonal එකක් කියලා හිතලා 1 2 3 4 5 major wave 1 එක right. major wave 1 එක right. එතකොට අපිට bullish count එක හදන්න වෙන්නේ මෙතනින් correction එක ඉවර වුණා කියලා right. කියන්නේ මෙතනින් correction එක ඉවරයි. මෙතන ඉඳන් bull market එක පටන් ගත්ත කියන එක පදනම් කරගෙන තමයි අපිට bullish count එක හදන්න වෙන්නේ. ඉතින් bullish count එක එහෙම පදනම් කරගෙන හදපුවම මේක තමයි එන්න පුළුවන් possible scenario count එක right. ඉතින් මේක right. එතකොට අපි count කරනවා නම් මෙන්න මෙහෙම 1 ABC2 right. මේ තියෙන්නේ 3 4 5 sorry 3 4 4 5 තාම නෑ. ඉතින් third එකේ තමයි අපි මේ ගමන් කරමින් ඉන්නේ කියලා අපිට කියන්නේ right. එතකොට මේ 1 එක මේ තියෙන්නේ major 1 එක right. ඊට පස්සේ මේ තියෙන්නේ major 2 එක right. මේ තියෙන්නේ අපේ major 2 එක ඒක ඉවරලා දෙනවා running flag එකකින් ඉවරලා දෙනවා. එතකොට මේ මෙතනට දෙන්න පුළුවන් possible explanation එක තමයි third එකේ 1 සහ 2 කියන එක right. third එකේ minor degree වල 1 සහ 2 කියන wave count එක කියලා තමයි මට කියන්න වෙන්නේ right. එතකොට 1 2 right. එතකොට ඔයගොල්ලෝ දන්නවා 1 සහ 2 වුණොත් 1 2 3 4 5 එන්න ඔබ සෑහෙන දිගට යන්න ඉඩ තියෙනවා right. ඊට පස්සේ තමයි 3 ඉවර වෙන්නේ. ඊට පස්සේ 4 ඉවර වෙනවා. ඊට පස්සේ ආපහු 5 ඉවර වෙනවා right. ඉතින් ඔය වගේ සමාන මේකේ right 3 මේ count එකේ 4 5 ඉවර වුණා. ඊට පස්සේ third wave එක ඉවර වෙනවා right. third wave එක ඉවර වෙනවා right. මම මේ වලට නෙමෙයි අඳින්නේ scale එකට නෙමෙයි අඳින්නේ. මම නිකන් demonstration එකක් කරන්නේ right. මේකේ wave 5 ඉවර වුණාට පස්සේ wave major wave වල wave third එක ඉවර වෙනවා. ඉතින් දැන් මෙතන 1 2 එකක් තියනවා කියන්නේ major wave එක පට්ට දිගක් යන්න ඉඩ තියෙනවා. ඉතින් අපි සරල සිංහලෙන් කිව්වොත් පට්ට දිගක් යන්න ඉඩ තියෙනවා right. ඉතින් එහෙම වුණොත් මේ scenario එක play out වුණොත් right. ඊට පස්සේ 3 ඉවරයි 4 5 right. එතනින් ගොඩක් වෙලාට cycle wave එකක wave 1 එක හෝ එහෙම නැත්නම් සම්පූර්ණ එක ඉවර වෙන්න ඉඩ තියෙනවා right. ඉතින් ඔය වගේ තමා bullish count එක right. bullish count එක අපිට හිතනවට වඩා හරිම ලේසි right. හරිම ලේසි හිතනවට වඩා right. අපි පොඩ්ඩක් මේක ක්ලියර් කරගමු right. එතකොට අපිට කතා කරන්න තියෙන ඊළඟට bearish count එක right. bearish count එක මම bullish count එක hide කරගන්නවා right. yes bearish count එක දැම්මොත් double combo එක right. double combo එක ඒකේ තියෙන අපේ argument එක තමයි major fourth එක
තමා මේ 84th එක ඇතුළේ තියෙන correction එක කියලා right ඉතින් වෙනස් උනේ මෙන්න මේ හරිය විතරයි right අපි මෙතන කලින් impulse එකක් විදියට ගන්නේ right මම පොඩ්ඩක් විතර මැද්දෙන් දාලා පෙන්නුවත් ඔයගලන්ට පේනවා impulse එකක් විදියට අපි ගන්නලා තියෙන්නේ නමුත් මේ count එකේදී අපි අරන් තියෙන්නේ මේක ABC correction එකක W එකක් ABC correction එක කියලා right ඊට පස්සේ W ඉඳලා ඕගොල්ලන්ට X වලට තව ABC එකක් එන්න ඕනි right මේ තියෙන්නේ NA ABC එක running flat එකක් right running flat එකක් ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා X ඉඳලා Y වෙනකනොත් අපිට ABC එකක් යන්න ඕනි right ABC එකක් යන්න ඕනි ඉතින් මේ තියෙන්නේ එන්න A3 right එන්න ABC X ඉඳලා Y යන ABC 3 right ඉතින් මේකේ target එක අපිට නිර්ණය කරන්න ක්‍රම දෙකක් තියෙනවා Y එකේ target එක නිර්ණය කරන්න අන්තිම X ඉඳන් Y යනකම් යන ABC එක එහෙම නැත්නම් මෙන්න මේ තියෙන ABC එක අපිට පුළුවන් 1:1 ratio එකකින් මනින්න right මෙතන X එක ඉවර වෙන තැන ක්ලික් කරා ඊට පස්සේ A එක ඉවර වෙන තැන ක්ලික් කරා සහ B එකට ඕක පාත් කරලා ක්ලික් කරලා ඉවර වෙලා අපිට පුළුවන් 1:1 ratio එක දාගන්න right ඊට පස්සේ අපිට පෙන්නනවා 1:1 ratio එක මෙන්න මෙතන ඉවර වෙන්නේ කියලා right මෙන්න මෙතන ඉවර වෙන්නේ කියලා ඒක ඉවර වෙනවත් එක්කම අපි කරන වැඩේ තමයි channel එකක් අරිනවා මම ආයෙ channel එක ඇඳලා පෙන්නන්නම් කොහොමද හැන්දි කියලා right ඉතින් දැන් අපිට තියෙනවා ඉවර වෙච්ච points right මේ උඩ පැත්තේ අපිට තියෙන්නේ තාම trend එක යනවා right ඒකින්ද අපිට උඩ පැත්තේ ඉඳලා මෙන්න මෙහෙම අඳින්න බෑ ඕක right ඔන්නෝම අඳින්න බෑ උඩ පැත්තේ ඉඳලා මොකද උඩ පැත්තට තමයි trend එක යමින් තියෙන්නේ නමුත් යට පැත්තේ ඕගොල්ලන්ට පේනවා යට පැත්තේ සම්පූර්ණම ඉවර වෙලා තියෙන්නේ right සම්පූර්ණ යට පැත්තේ ඉවර වෙලා තියෙන්නේ right එතකොට අපි කරන්නේ හරිම simple දෙයයි යට පැත්තේ ඉඳලා parallel channel එක අඳිනවා right යට පැත්තේ ඉඳලා අපිට ඕනි පුළුවන් තරම් points එක trend line එකට ගේන්න right එක trend line එකට ගේන්න ඔයගොල්ලන්ට මේ දන්න parallel channel එකක සාමාන්‍යයෙන් trend line තුනක් තියෙනවා right යට එකට අපි කියනවා bottom line එක කියලා මැද එකට middle line කියනවා උඩ මේකට top line කියලා කියනවා right ඉතින් මේකේ අපිට ඕනි දැන් අපි අදිද්දී ගොඩක් වෙලාට හිතන්න මෙන්න මෙහෙමයි trend එක තියෙන්නේ right ඔන්න ඔහොමයි trend එක තියෙන්නේ right එතකොට මට ඕන කාරණාව තමයි අපි හිතමු දෙකක් තුනක් මෙන්න මෙහෙම පැනලා තියෙනවා කියලා right අපි තව චුට්ටක් විතර අඳිමු right ඔන්න ඔහොම right එතකොට අපි මෙන්න මේවා equal right ඔන්න ඕවා equal තියෙන්නේ right එතකොට මට ඕනි කාරණාව තමයි maximum point right maximum point එක line එකකට ගන්න. ඒ කියන්නේ මෙන්න මෙහෙම right ඔන්න ඔහොම maximum point. එතකොට 1 2 3 අපි මේක පල්ලෙහාට ඇද්දොත් මේ පැත්තෙත් point එකක් right ඔන්න ඔය වගේ point එකක් right මට ඕනි maximum point ටික එක line එකකට ගන්න. එහෙම නැතුව මට ඕනි deepම point එක line එකකට අරන් අනිත් ඒවා මෙතනට එනකම් බලාගෙන ඉන්න එක නෙමෙයි right මම මේ එකක් පොඩ්ඩක් විතර ඉග්නෝර් කරන්න කැමති අර මට ඊට වඩා maximum point එකක් ගන්න පුළුවන් වුණා නම් right ගන්න පුළුවන් වුණා නම් trend line එකක් උඩට right ඉතින් ඒක තමයි මම parallel channel එකකින් කරන්නේ මම parallel channel එකෙන් මෙතන ඉඳලා මේ points ටික අල්ලගෙන මෙන්න මෙතනට යනවා right ඔන්න ඔතනට යනවා එතකොට ඕගලන්ට පේනවා මට එක point එකක් මෙතන මිස් වුණා right එක point එකක් මට මෙතන මිස් වුණා නමුත් ඒ මිස් වුණු point එකට වඩා මම point අල්ලලා දෙනවා 1යි 2යි 3යි 4යි මේ point අපි ගණන් කරොත් හෝ ගණන් කරන්නේ නැතුව අපි මේක ඉග්නෝර් කරලා බලමු එතකොට 1යි 2යි 3යි 4යි 5යි right මම point 5ක් අල්ලලා එක point එකක් මිස් කරලා තියෙනවා right එතකොට majority එක මම අල්ලලා තියෙනවා right majority එක අල්ලලා තියෙනවා right එතකොට ආය බලමු මම කොහොමද ගහන්නේ කියලා right මෙන්න මෙතනින් පටන් ගත්තා මේ points ටික අල්ලන් ආවා ඊට පස්සේ මේ point එකට අන්තිම point එකට connect කරා right ඊට පස්සේ connect කරලා මම click කරලා උස්සනවා මෙන්න මේකේ අන්තිම point එක right මෙන්න මේකේ පළවෙනි point එක මොකද අපිට උඩට යන trend එක right උඩට යන trend එක
තාමත් රිසීව් වෙන ට්‍රෙන්ඩ් එකනේ. තාමත් රිසීව් වෙන ට්‍රෙන්ඩ් එක. ඒකින්ද අපිට කියන්න බෑ මේක රයිට් මමත් මෙතන මැක්සිමම් පොයින්ට් අල්ලන්න ඕනි. මම මෙතනින් අල්ලනවා කියලා මට කියන්න බෑ. රයිට්. මොකද තාමත් උඩට යන ට්‍රෙන්ඩ් එක. රයිට්. එතකොට අපි කරන්න ඕනේ අවසාන පොයින්ට් එක. රයිට්. අවසාන පොයින්ට් එක ඔන්නෝම අල්ලලා තියන්න ඕනේ. රයිට්. අවසාන පොයින්ට් එක අල්ලලා තියන්න. කෙනෙක්ට පුළුවන් මේක ඔන්න ඔය වගේ කොපි පේස් කරලා ඉවරලා ආයේ මේක උඩට දාලා ඉවරලා ඒක අනිත් එකේ බෙස්ට් ෆිට් channel එක අපි ඒකට කියනවා බෙස්ට් ෆිට් කියලා. කියන්නේ maximum point ඒකෙත් අල්ලලා දෙනවා. right. දැන් මම මේ කරලා තියෙන කොපි පේස් කරලා ඉවරලා තව channel එකක් ඇඳලා තිනවා maximum point අල්ලන්න. right. maximum point අල්ලන්න. එක්කෙනෙක්ට මෙන්න මේකත් ඇඳගෙන තියාගන්න පුළුවන්. අපි මේකට කියනවා best fit channel කියලා. right. ඒ කියන්නේ හරියටම ෆිට වෙනවා. right. දෙපැත්තෙන්ම හරියටම ෆිට වෙනවා. නමුත් logically අඳින්න පුළුවන් channel එක තමයි මේක. right. ඊට පස්සේ අපි කරන්න මේක elongate කරනවා. right. ඔන්නෝම අපි ගත්තු විදියට ඔන්නෝම ලස්සනට elongate කරපුවම ඕගොල්ලන්ට පොඩි හෝඩුවාවක් එනවා මෙන්න මෙතන. right. මම මේ වරික මහා ගන්න. right. මෙන්න මෙතන අපි ABC එකේ right ABC එකේ අපි 1 to 1 එක ගත්තා මෙතන. right 1 to 1 එක ගත්තා මෙතන. right. එතකොට channel එකත් අපි elongate කරද්දි channel එක elongate කරද්දි ඕගොල්ලන්ට පේනවා දැනට ඇවිල්ලා නැති වුණාට මෙතන ඉඳලා 1 to 1 ඉඳලා channel එක අතර තියෙන gap එක බලන්න. 1 to 1 ඉඳලා channel එක අතර තියෙන gap එක අපි මෙතනින් මැල්ලා බැලුවොත් 1.5ක් විතර තියෙනවා. right. එතකොට අපිට හිතා ගන්න පුළුවන් මම යන එකම දේ තමයි මම හිතනවා channel එක මෙන්න මෙහෙම candle එකක් close වෙයි. right. ඔන්නෝම candle එකක් close වෙයි. ඒ කියන්නේ මුලින්ම candle එක මෙහෙම යයි. channel එක break කරනවා වගේ. නමුත් ඊට පස්සේ channel එක ඇතුළට ආයෙ මෙහෙම කඩාගෙන එයි. big එක විතරක් අපිට මෙන්න මෙහෙම පේනවා. right. ඔන්නෝම ඔය වගේ upper wick එකක් හැදිලා ඉවර වෙයි. channel එක පැන්නේ නැත්තම් 1 to 1 එක කැඩෙන්න. right 1 to 1 එක කැඩෙන්න මගේ මතය තමයි මෙන්න මේ වගේ දෙයක් වෙලා මේජර් ෆෝර්ත් එක එහෙම නැත්තම් WXY එකේ W මාක් කරන්න WXY එක ඉවර වෙලා මෙන්න මේ මේජර් ෆෝර්ත් එක ඉවර වෙයි කියලා. right මෙන්න මේ මේජර් ෆෝර්ත් එක ඉවර වෙලා ඔන්න එනවා bear market එකේ last wave එක. right bear market එකේ last wave එක. right ඉතින් මේක වෙන්න හෝ නොවෙන්න පුළුවන්. දැනට මට හිතෙන විදිහට තමයි. ඉතින් මම කවුන්ට් කරන් ආපු විදිහට ඔක්කොම කවුන්ට්ස් ටික වැඩ කරා. ඉතින් මට හිතුණු දේ තමයි එහෙනම් මේකත් වැඩ කරන්න ඕනි නේද කියලා. right මේකත් වැඩ කරොත් ඉතින් මේක ඇත්තටම හොඳ ජයග්‍රහණයක්. ඉතින් මම ලබපු right ඉතින් මේ අනිත් කවුන්ට් එක තමයි ඉතින් ඔයගොල්ලෝ දන්නවා. ඉතින් මේක channel එක හොඳ breakout එකක් ගත්තොත් ඉතින් ඊට පස්සේ ඉතින් අපිට කතා ගන්න දෙයක් නැහැ. right මෙන්න මේ වගේ හොඳ candle එකකින් හොඳ breakout එකක් ගත්තොත් ඉතින් අපිට කතා ගන්න දෙයක් නැහැ. ඊට පස්සේ ඉතින් bull market එක continuation එක තමයි අපිට බලා ගන්න තියෙන්නේ. නමුත් මේ වගේ scenario එකක් play out වුණොත් මම හිතනවා major fourth එක ඉවර වෙයි. ඊට පස්සේ major fifth එක bear market එකේ අවසාන wave එක පල්ලෙහාට එයි කියලා. right ඉතින් දැනටමත් ඔයගොල්ලෝ දන්නවා ඉතින් ගොඩාක් altcoin pump වුණා. ඉතින් pump එකකට පස්සේ dump එකකට පස්සේ pump එකක් එහෙම තමයි market එක වැඩ කරන්නේ. right ඉතින් හැමදාම down එකේ තියෙන්නේ නැහැ. හැමදාම up එකේ තියෙන්නේ නැහැ. ඉතින් Elliott උනත් කියලා තියෙන කාරණාව තමයි what goes up must come down. right උඩ යන මොනම එකක් වුණත් පල්ලෙහාට එන්න ඕනේ. right ඉතින් ඒක තමයි අද දෙන්න පුළුවන් උපදේශ. ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති දිගටම අපේ කවුන්ට් වැඩ කරා සහ අපි හොඳ ඩෙමොන්ස්ට්‍රේෂන් එකක් දුන්නා අපේ invalidation point ගැන. invalidation point එක අපි කොහොමද භාවිතා කරන්න කියලා. ඉතින් invalidation point එක භාවිතා කරන්න අපි ගත්තු example එක. right අපි ගත්තු example එක Ethereum. right Ethereum ඉතින් Ethereum හොඳටම වැඩ කරා. අපේ Ethereum account එක 100%ක්වත්
සාර්ථක මට්ටමක තිබුණා. අපි මෙතනදී තමයි Ethereum එක අපි කිව්වේ මේක fourth එක වෙන්න ඉඩ තියෙනවා. මේක මොකද wave 1 එක overlap වෙලා නැති හින්දා fourth එක වෙන්න ඉඩ තියෙනවා. නමුත් මේක fourth එක හෝ ABC මෙන්න මෙතන ABC එකක් හෝ වේවා උඩට යන්න තියෙන chances වැඩි කියලා. right උඩට යන්න තියෙන chances වැඩි කියලා. ඉතින් එතන ඉඳන් ඇත්තටම market එක recover වුණා 20ක් 30ක් විතර market එක recover වුණා. දැන් ඉතින් දැන් ඇත්තටම හොඳ pull back එකක් එන්න වෙලාව right දැන් මම නම් එන එක නෑ. ඔන්නෝම ගිහිල්ලා ඔන්නෝම pull back එක එන්න වෙලාව RSI wise බැලුවොත් right ඉතින් මම count එකට යන්නේ නැහැ. ඉතින් ඇත්තටම කියන්නේ exhaustless trend එකක් තියෙන්නේ. ඉතින් මේ ඕගොල්ලන්ට පේනවා scenario දෙක තුනක් මෙහෙම හදාගන්න තියෙනවා. ඉතින් නමුත් ඇත්තටම මට නම් හිතෙන්නේ exhaust වෙලා තියෙන්නේ trend එක කොයි වෙලේ හරි හොඳ pull back එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් හොඳම දේ තමයි අපි අපේ analysis එක වැඩ කරා right. ඉතින් back to BTC ආරක තමයි කියන්න තියෙන්නේ අපිට. මගේ කවුන්ට් එක හැටියට මට හිතෙන්නේ මෙන්න මෙතනදී මේ වගේ වැඩක් වෙයි කියලා. ඉතින් මේජර් fourth එක මම හිතන්නේ bull market එකේ continuation එක කියලා මේක මට හිතෙන්නේ. මේක මේජර් fourth එක වෙන්න ඕනි. ඊට පස්සේ අපිට bull market එකේ sorry bear market එකේ අන්තිම leg එක බලා ගන්න පුළුවන්. හොඳ impulse එකක් බලා ගන්න පුළුවන්. ඒ අපිට අපි බලමු මේක play out වෙයිද කියලා. ඉතින් හැම වෙලේම හිතන්න ඕනේ දේ තමයි over confidence වෙන්න හොඳ නෑ. එක දිගට අපි win කරගෙන ආවා අපේ analyze හරි ගියා කියලා මේ right මේ analyze එකත් අපි blindly trade කරනවා කියන තැන අපි ඉන්න හොඳ නෑ. ඉතින් කිසිම analyze එකක් 100ක් හරියන්නේ නෑ. ඉතින් Elliott වල වුණත් අපි scenarios consider කරලා තියා ගන්න ඕනි. ඉතින් Elliott වල වුණත් අපි break out වෙන්නේ කොහෙන්ද? ඒතර break out එක වුණොත් ඒ count එක මොන වගේ දෙයක්ද? නැත්නම් break out එක උනේ නැත්නම් ඒ count එක මොන වගේ දෙයක්ද කියලා අපේ ඔළුවේ හදාගන්න අපි තියෙන්න ඕනි. right. ඉතින් මගේ මතය තමයි මෙන්න මේක අපි මුලින්දම කතා කරේ මේක WXI එකක් වෙන්න පුළුවන් කියලා. මේ ABC එක ගැන අපි කලින් වීඩියෝස් වල අපි කතා කරලා දිනවා. මේ ABC එක predict කරපු විදිය අපි right. ඉතින් WXI එකට දැන් ආසන්නයි. ඉතින් B ඉඳලා B ඉඳලා C එකට යන්න ඕනේ. impulse එකක් ඉතින් දැනටමත් පේනවා impulse එකක් යනවා. ඉතින් එතකොට අපිට major resistance එකක් හම්බ වෙනවා ඉස්සරහට. channel එක සහ ABC එකේ 1:1 ratio එක. ඉතින් ලොකු හොඳ heavy resistance එකක් විදිහට මේ හරිය ක්‍රියා කරයි කියලා මට හිතෙනවා. right. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි ගිහිල්ලා එන්නම්. ඉතින් හැමදාම වගේ අපේ group වල links තියෙනවා description එකේ. අපි වෙන group වලට add කරනවා. නමුත් ඒ group වල terms and conditions අනුව අපි අපේ Telegram එකේ link එක අපි comment වල add කරන්නේ නැහැ දැන්. ඉතින් අපේ හැම group එකකටම respect කරනවා. අපේ analyze share කරන්න දෙන හැම group එකකටම අපි respect කරනවා. ඒ ඉතින් respect කරනවා විතරක් නෙමෙයි අපේ ඒගොල්ලන්ගේ terms and conditions අපි තියා ගන්න ඕනි. ඉතින් ඒකින්ද අපි අපේ Telegram එකේ link එක අපි පළ කරන්නේ නැහැ ඊට පස්සේ කිසිම group එකක. නමුත් Telegram එකේ link එක හැම YouTube video එකකම description එකේ තියෙනවා. right. ඉතින් එහෙමනම් අපි ගිහිල්ලා එන්නම්. ඉතින් කලින් කිව්වා වගේම රටේ තත්ත්වය තරම් හොඳ නැහැ. contagious illnesses හැමතැනම තියෙනවා. ඉතින් හැම බේරිලා ඉන්න සහ ඔයගොල්ලන්ට වැළඳිලා තියෙනවා නා isolate වෙන්න මේ spread වෙන එක නවත්ත ගන්න පුළුවන්. එතකොට right. ඉතින් එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. බොහොම ස්තුතියි.